අයිබෝන් එහෙමනම් සිංහලෙන් ඉංග්ලිෂ් පාඩම් මාලාවේ තවත් පාඩමකට අපි මේ එළඹෙන්න හදන්නේ. අද දවසේ ඇත්තටම මේ මම පොඩ්ඩක් පරීක්ෂණයක් කරන්න. අද දවසේ ඇත්තටම ඇක්ටිව් වොයිස් වල ඒ කියන්නේ කර්තෘකාරකවල වලට අදාළ වාක්‍ය සහ ප්‍රශ්න රටාවන් මේ වල අන්තිම කෑම තමයි අන්තිම කොටස තමයි අද කරන්න තියෙන්නේ. එතකොට ඒ ගැන අපි ඉස්සෙල්ලා පොඩ්ඩක් මතක් කරගෙන ඉමු. අපි මුලින්ම කිව්වා ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය සහ ප්‍රශ්න ආකෘති ප්‍රධාන වශයෙන් තුනක් තියෙනවා. පළවෙනි එක ඇක්ටිව් වොයිස්. ඇක්ටිව් වොයිස් කියලා කියන්නේ කර්තෘ තමයි වැඩේ කරන්නේ. එතකොට කර්තෘකාරක කියන තමයි අපි ඒකට කියන්නේ. එතකොට මේ කර්තෘකාරක ගැන තමයි අපි මේ පාඩම් මාලාව ඇතුළතම කතා කරගෙන ඉන්නේ. දෙවෙනි එක තමයි පැසිව් වොයිස්. පැසිව් වොයිස් කියන එකේ අපි ගන්න කර්මකාරක දැන් තාම අපි කර්මකාරක ගැන කතා කරේ නැහැ. ඊට පස්සේ තුන්වෙනි එක තමයි be verbs. එහෙම නැත්නම් be ක්‍රියාපද. එතකොට මේ be ක්‍රියාපද කියලා කියන්නේ ආකෘතියක්. sorry. එතකොට අපි නිසා කියලා යොදන be ක්‍රියාපද කියන නෙමෙයි මේ කියන්නේ මේ වර්ගයක්. ප්‍රධාන මේ active voice passive voice කියලා බෙදෙන එකට අමතරව තියෙන තවත් එකක් තමයි මේ අපි කතා කරන්නේ. දැන් එතකොට අපි active voice එක ගන්නවා. active voice එක ඊට පස්සේ අපි මේ ගැන දිගට කතා කරා. active voice එක ඊට පස්සේ තුනකට බෙදෙනවා. active voice එක කර්තෘකාරකය අපි කොටස් තුනකට බෙදනවා කාලය පදනම් කරගෙන. එකක් past, අනිත් එක present, අනිත් එක future. දැන් ඊට පස්සේ මේ හැම එකක්ම ආයෙ හතරකට බෙදෙනවා. මෙතනත් හතරකට බෙදෙනවා. දැන් එතකොට මේ present එකේ එක මම ලොකු කරලා ගත්තොත් එතකොට ඉඩකඩ ඇතුව මේ පෙන්වන්න පුළුවන් වෙන්න. එකක් තියෙනවා simple present tense කියලා එකක් තියෙනවා. simple present tense කියලා එකක් තියෙනවා. වාක්‍ය රටාවක් තියෙන ආකාරයක් තියෙනවා. present tense. එතකොට මේක ඇතුලේ ආයේ දෙකට බෙදෙනවා. be verbs සහ verbs කියලා දෙකට බෙදෙනවා. ඊට පස්සේ තව එකක් තියෙන present වලට අදාළව ඊළඟ ආකාරය present continuous tense එක. present continuous tense එක. ඊට පස්සේ අපි මේක කලින් පාඩමේදී කතා කරා present perfect tense එක. හරිද? present perfect tense එක. එතකොට මෙන්න මෙතන එකක් ඉතුරුයි. අන්න ඒක තමයි අද කතා කරන්න හදන්නේ. එතකොට මේක past එකට ගියාම simple past tense කියලා එකක් තියෙනවා. ඒකේ be verb කියලා දෙකක් බෙදෙනවා. present continuous tense එක තිබිච්ච තැන past continuous තියෙනවා. present perfect tense එක තිබිච්ච තැන past perfect tense එක තියෙනවා. අපි future වලට ගියාම simple present tense එක වෙනකොට simple future tense තියෙනවා. present continuous tense වෙනකොට future continuous tense තියෙනවා. present perfect tense වෙනකොට future perfect tense තියෙනවා. දැන් එතකොට අද දවසේ ඉගෙන ගන්න හදන්නේ මෙන්න මේකට අදාළව. මොකද්ද මේක? present present perfect continuous tense.
ටිකක් දිගයි. හැබැයි ගොඩාක් අමාරු නෑ. present perfect continuous tense. එතකොට මෙතන present perfect continuous tense තිබ්බා වගේම මෙතන තියෙනවා past perfect continuous tense එක. මෙතන තියෙනවා future perfect continuous tense එක. දැන් අපි බලමු මෙන්න මෙහෙම. මේක පොඩ්ඩක් සංසන්දනය කරලා බලමු. කලින් එකත් එක්ක. දැන් අපි perfect tense එක ගමු. perfect tense එක මේක සංසන්දනය කරමු. මම මේ පැත්තෙන් perfect tense එක ගන්නම්. මේ පැත්තෙන් perfect continuous tense එක සංසන්දනය කරන්න. එතකොට perfect tense එක ගත්තොත් මේ පැත්තට අපි මෙතනට past ගමු. past එක කොහොමද එන්නේ කියලා ගමු. මෙතනට present එක කොහොමද එන්නේ කියලා ගමු. මෙතනට future එක කොහොමද එන්නේ කියලා ගමු. එතකොට past එක present එක future එක මේ විදිහට ගන්නවා. අපි දැන් මේවා එකකට එකක් සංසන්දනය කරලා ඉගෙන ගමු. මේක මේ සංසන්දනාත්මකව ඉගෙන ගන්න හදන්න. එතකොට මේ perfect tense එක. එතකොට මේ ඇවිල්ලා past perfect එක, මේ present perfect එක, මේ future perfect එක. ඊට පස්සේ අපි ඒකත් එක්ක අද අලුතෙන් ඉගෙන ගන්න perfect continuous එක දාමු. perfect continuous එක දාමු. TINUOUS. හරිද? දැන් එතකොට ඇත්තටම ගත්තොත් මේ perfect සහ perfect continuous කියන දෙක අනිත් දෙක තරම් යෙදෙනවා අඩුයි. යෙදෙනවාම කියලා කියන්න අමාරුයි. මොකද අපිට ගොඩක් දේවල් simple සහ continuous කියන දෙකෙන් කියා ගන්න පුළුවන්. මම කනවා මම කමින් ඉන්නවා. හරිද? එහෙම කියලා කියන්න පුළුවන්. ඊට එහාට කියන්න යනකොට තමයි perfect සහ perfect continuous ඕන වෙන්නේ. සමහරු මේක නිතරම යොදා ගන්නවා. නමුත් සාමාන්‍යයෙන් පොදුවේ මේ දෙක අඩුවෙන් තමයි යෙදෙන්නේ. ඇත්තටම ඒ කියන්නේ මේ දෙක යොදන්නේ නැතුව වුණත් අපට සෑහෙන හොඳට sannivedanaya කරගන්න පුළුවන් ඉතුරු දෙකෙන් විතරයි. නමුත් මේ දෙකක් තියෙනකොට ලස්සනයි. ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ පුටුවක් ගමු. අපිට පුටුවක් හදන්න පුළුවන් නේ සාමාන්‍ය විදිහට ලෑලි ටිකක් දාලා. හැබැයි කැටයක් දාලා ඇඟි තියලා නේද මල් පෝස්ටරයක් දාලා එහෙම දැම්මහම ඉතින් එතකොට ඒව තමයි මේ අපි අර සිංහලෙත් කියන්නේ මේ කැටයක් දානවා කියලා කියන්නේ. එතකොට එහෙම භාෂාවෙන් කැටයක් දාන්න ඕන නම් මේවා පාවිච්චි කරලා තව දේවල් එකතු කරලා ඒක කරන්න පුළුවන්. හරි. එතකොට perfect එකේදී අපි present perfect වලදී අපි ගත්තේ එක සෙට් එකකට අපිට ඕන වුණා have එක past participle එක. ඒ කියන්නේ have අපි go කියන verb එක ගමු. go කියන verb එක අපි අතේ තියාගෙන මේක තේරුම් ගමු. ඊට පස්සේ එතකොට අපි කියලා දුන්නා ක්‍රියාපදයක ආකාර පහක් තියෙනවා. බේස් එකේ plural subject එක, බේස් එකේ singular subject එක, past participle, present participle. එහෙම නැත්නම් ing. එතකොට පහක් තියෙනවා. එතකොට ඒකේ base එකේ දෙක නෙමෙයි, past එක නෙමෙයි, past participle එක. අතීත කාල කෘදාන්තය කියන එක තමයි අපිට මෙතනදී ඕන වෙන්නේ. ඒ කියන්නේ අපි go කියන ක්‍රියාපදෙත් එක ගත්තොත් go goes, went අතීත කාලේ, past participle එක born, present participle එක going. එතකොට අපිට ඕන වෙන්නේ past participle එක. pp කියලා මම දාන්නම්. pa කියලා දාන්න නැත්නම් present participle වෙනවා. pap කියලා දාන්නම් මම. born, have born. හරිද? ඊට පස්සේ මේකේ ඊට අමතරව ඒක වචනත් එක්ක දෙනකොට මෙතනට has එනවා. has gone, have gone.
තමයි present වලදී ආවේ. එතකොට past වලදී ආවේ මොකද්ද? මේ have has දෙක වෙනුවට අතීත කාලය අපි පාවිච්චි කරා had. එතකොට had gone. එතකොට ප්‍රශ්නයක් නැහැ had විතරයි තියෙන්නේ. He had gone, I had gone. එතකොට ගැටලුවක් නැහැ. එතකොට මෙතනත් වෙන්නේ past participle එක. PAP කියලා මම දානවා. future වලට ආවහම අපට ආවේ will have ආව මෙතනට. ඒකත් එක past participle එක. will have gone. I will have gone. හරිද? එතකොට I had gone, I have gone, I will have gone. කියලා තමයි perfect tense එකේදී එන්නේ. හරිද? past perfect, present perfect, future perfect tenses වලදී එන්නේ. දැන් perfect continuous වලට ආවහම තව පොඩි කෑල්ලක් එකතු වෙනවා. හරිද? තව පොඩි කෑල්ලක් එකතු වෙනවා සහ මේක නෙමෙයි ගන්නෙ අන්තිම ආකාරය. කියන්නේ present participle එක. එහෙම නැත්නම් ing එක තමයි මේකත් එක්ක යෙදෙන්නේ. එතකොට මේකදි ගන්නේ present එකේදී perfect continuous එකේදී ගන්නේ has අපි have විතර ගමු. have been going. have been going. ඒකම එතකොට ඒක වචන වලට එන්නේ has been going. හරිද? has been, have been. එතකොට දැන් මේකේ අපි ක්‍රියාපදවල තේරුම් ගැන කරනකොට අපි පැහැදිලිව කරා gone කියලා කිව්වහම ගිහිල්ලා නැත්නම් ගියපු කියන අදහස එන්නේ. මෙතනදී going කියන එකේ තියෙන්නේ යමින් කියන අදහස. එතකොට ඒක ඒ විදිහටම එනවා. එතකොට මෙතනදී ගිහිල්ලා කියන එක එන්නේ මෙතනදී යමින් කියලා එන්නේ. එතකොට කර ඉන්න එකක් ගැන තමයි මෙතනදී කියවෙන්නේ කියන අදහසක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. එතකොට මෙතනදී එන්නේ will have been going. will have been going. හරිද? එතකොට past එකට එන්නේ දැන් පැහැදිලිනේ. have has මේ දෙකේ මෙහෙම වෙනසක් ආවේ නැහැ නේ. will have නේ. එතකොට මෙතනදී එහෙමනම් එන්නේ මොකක්ද? had. එතකොට had been going. ඔන්න එතකොට ඉංග්‍රීසියෙන්ම මේ ස්ට්‍රක්චර් එක ඉංග්‍රීසියෙන් තේරුම් කරාම මෙන්න මෙහෙමයි එන්නේ. දැන් ඒක අපේ වැඩි සිංහලෙන් ඉංග්‍රීසි. දැන් ඒකින්ද එහෙනම් මම මේක සිංහලට දාලා වෙන්න. එතකොට past කියන්නේ අතීත, present කියන්නේ වර්තමාන, future කියන්නේ අනාගත. දැන් මෙන්න මෙතනදී එක වචනයක් විතරක් මම කියලා දෙන්නම්. මෙන්න මේක. been. මෙතන been කියන එකේ තේරුම ඉඳලා. හරිද? ඉඳලා කියලා අපිට ගන්න පුළුවන්. දැන් එහෙමනම් අතීත කාලයේ අපි ගත්තාම තේරුම වෙන මෙහෙමයි එන්නේ. දැන් gone කියලා කියන්නේ ගිහිල්ලා, present එකෙන් ගමු. ගිහිල්ලා නැත්නම් ගියපු. එතකොට have has වලින් එන්නේ තියනවා, ඉන්නවා කියන තේරුම් දෙක. එතකොට දැන් මොකක් හරි පණ නැති දෙයක් ගැන නම් අපි කියන්නේ තියනවා. එහෙම නැත්නම් ඉන්නවා. හරිද? දැන් මම නෑ එහෙම නෙමෙයි. දැන් මේකේ have වලට එන්නේ තියනවා, ඉන්නවා කියන එක. එතකොට මෙතනදී අපි ගත්තොත් එහෙම I කියලා අපි දාලා ගත්තොත් I have gone කියලා ගත්තොත් එතකොට අපිට ගන්න වෙන්නේ මම
ගිහිල්ලා තියෙනවා. හරිද? එතකොට අපි තේරුම් ගත්තොත් ගිහිල්ලා have has වල තේරුම තියෙනවා. එතකොට මෙන්න මේ තියෙනවා කියන එකකින් තමයි වර්තමාන කාලද අතීත කාලද අනාගත කාලද කියන එක හඳුන්වන්නේ. එතකොට මෙතනදී ගිහිල්ලා had වලට තිබුණා. හරිද? will have ගත්තහම ගිහිල්ලා TAV එතකොට තිබුණා තියෙනවා TAV තිබුණා තියෙනවා TAV මේ ගිහිල්ලා කියන එක වෙනස් වෙන්නේ නැහැ. දැන් ඉංග්‍රීසියෙත් එහෙමනේ. had have has will have කියලා වෙනස් වෙන්නේ. gone එක වෙනස් වෙන්නේ නැහැ. මෙතනත් gone මෙතනත් gone. ඒක වෙනසක් වෙලා නැහැ නේ. එතකොට ගිහිල්ලා තිබුණා ගිහිල්ලා තියෙනවා ගිහිල්ලා TAV. හරිද? දැන් එතකොට අපි මේ පැත්තට ගමු. දැන් එතකොට going කියන්නේ යමින් නේද? එතකොට මෙතනත් going නේ. එතකොට යමින්. මෙතනත් going නේ යමින්. ඒක පැහැදිලිනේ. හරිද? ඊට පස්සේ had කියන්නේ තිබුණා. have has කියන්නේ තියෙනවා. will have කියලා කියන්නේ TAV. එතකොට been කියන එකේ මම තේරුම කිව්වා ඉඳලා කියලා තමයි අපිට ගන්න වෙන්නේ. එතකොට ඉඳලා දැන් මේක ඉංග්‍රීසියෙන් හදන ක්‍රමයට මේ වචන ටික අරන් තියෙන හැබැයි සිංහලට අපි හදලා ගන්නකොට මෙහෙම ගන්න. යමින් ඉඳලා තිබුණා. යමින් ඉඳලා තියෙනවා. එතකොට යමින් ඉඳලා තියෙනවා. එතකොට අනාගත කාලේ යමින් ඉඳලා TAV. පැහැදිලිද? දැන් එතකොට අපි අපේ මව් භාෂාවෙන් පටන් ගන්න ඕන හින්දා මේකේ සිංහල ඒව ටික ඉස්සෙල්ලා කරලා ඉන්න. සිංහලෙන් කොහොමද හැදෙන්නේ? සහ positive statement, negative statement, positive question, negative question කොහොමද හැදෙන්නේ කියන එක අරගෙන ඊට පස්සේ අපි ඉංග්‍රීසි වලින් ඒක හැදෙන්නේ කොහොමද කියන එකට යමු. දැන් එහෙනම් මෙන්න සරල අදහසක් මම දුන්නේ. දැන් අපි ගියාම ඊළඟ කෑල්ලට මේ විදිහටම අපි වෙන් කරලා මේ පහුගිය එකත් එකට ඉගෙන ගන්න. එතකොට දැන් මේ පැත්තෙන් අපි ගමු perfect එක. perfect. මෙතනින් ගමු perfect continuous. NUOUS. perfect continuous. දැන් මුලින්ම අපි ගමු present එක. මෙතන දෙනවා past එක. මෙතන දෙනවා present එක. මෙතන දෙනවා present එක PRESENT. ඊට පස්සේ මෙතන දෙනවා future එක. දැන් අපි එහෙමනම් ඉරි ගහගෙන බ්‍රේක් කරගමු. පල්ලෙහාට ගමු. ඉඩ තියෙන විදියට. එතකොට මෙතන past එකට එනවා 4ක්. present එකට එනවා 4ක්.
ෆියුචර් එකට එනවා 4ක්. හරිද? ෆියුචර් එකට එනවා 4ක්. ඒ වරුන් දැන් මොනවද මේ 4 කියන්නේ? අපිට සාමාන්‍යයෙන් හැම වෙලාවෙම මතකයිනේ. පොසිටිව් ස්ටේට්මන්ට් එක, නෙගටිව් ස්ටේට්මන්ට් එක, පොසිටිව් ක්වෙස්චන් එක, නෙගටිව් ක්වෙස්චන් එක. එතකොට ප්‍රසන්ට් වලක් තියෙනවා පොසිටිව් ස්ටේට්මන්ට් එක, නෙගටිව් ස්ටේට්මන්ට් එක, පොසිටිව් ක්වෙස්චන් එක, නෙගටිව් ක්වෙස්චන් එක. පොසිටිව් ස්ටේට්මන්ට් එක, නෙගටිව් ස්ටේට්මන්ට් එක, පොසිටිව් ක්වෙස්චන් එක, නෙගටිව් ක්වෙස්චන් එක. දැන් මොන පර්ෆෙක්ට් වලට අදාළව අපි හදාගමු මුලින්ම ප්‍රසන්ට් වලට. අපි ගත්තේ go නේ. go. ක්‍රියාපදයේ විදිහට go. එතකොට ප්‍රසන්ට් එකෙන් ගත්තොත් මම කතරු මම කියලා ගන්නම්. එතකොට I සහ go දෙක තමයි අපි අපේ සබ්ජෙක්ට් එක I සබ්ජෙක්ට් එක I කතරු I මම එකක් කියන්නම්. එතකොට මේක අවත්තල බැලුවහම පැහැදිලිනේ. මම එහෙම කරන්නම්. එතකොට කතරු එහෙම නැත්නම් සබ්ජෙක්ට් එක I එහෙම නැත්නම් මම. ඊට පස්සේ ක්‍රියාපදය එහෙම නැත්නම් verb එක go. හරිද? එතකොට අපි එහෙමනම් present වලින් perfect එක ගමු. එතකොට positive statement එකේ ඉන්නේ මෙහෙම. මම ගිහිල්ලා අතන බලන්න. ගිහිල්ලා තියෙනවා. මම ගිහිල්ලා තියෙනවා. එතකොට දැන් මෙතනදී ගිහිල්ලා තියෙනවා නෑ කියලා කියන්නේ I haven't කියලා නෙන්නේ have not කියන එක දෙන්නේ තියෙනවා නෑ කියලා කියන්න තේරුමක් නැහැ. එහෙම එහෙම සිංහලෙන් හදනවට වඩා මම ගිහිල්ලා නැහැ කියලා හදුවා නම් හරි. මම ගිහිල්ලා ඇත්තේ නැහැ කියලා අපිට හදා ගන්න වෙනවා මේ ටෙන්ස් එකට ගැලපෙන විදිහට. ගිහිල්ලා ඇත්තේ නැහැ කියලා හදා ගන්න වෙනවා. ඊට පස්සේ පොසිටිව් ක්වෙස්චන් එක ගත්තාම මම ගිහිල්ලා තියනවද හරිද? අපි මහනුවර ගිය පාර උදාහරණයක් ගත්තේ. එතකොට මම මහනුවරට ගිහිල්ලා තියෙනවා. මම මහනුවරට ගිහිල්ලා නැහැ. ගිහිල්ලා ඇත්තේ නැහැ කියලා කියන්න පුළුවන්. ගිහිල්ලා නැහැ. මම මහනුවරට ගිහිල්ලා තියනවද? මහනුවර කියලා කියන්නේ ඔබ්ජෙක්ට් එක. කර්මය. අමතරව මේ දෙකට අමතරව එන කෑල්ල. හැබැයි අපි මේ දෙක විතරක් අරගෙන කරන්නේ අපිට ආකෘතිය හරියට පැහැදිලිව ඉගෙන ගන්න. තව ඕනනම් කෑලි දාගන්න පුළුවන්. හරිද? නෙගටිව් ක්වෙස්චන් එකේ ඉන්නේ මම ගිහිල්ලා නැද්ද? මම ගිහිල්ලා නැද්ද? හරිද? දැන් ප්‍රසන්ට් එක ගත්තාම අපි මේ පැත්තට යනවා. මම අපිට ing එකනේ ගන්න වෙන්නේ verb එකේ present participle එකනේ. එතකොට යමින් ඊට පස්සේ been කියන එකේ ඉඳලා කියන එක අපිට ගන්න වෙනවා. යමින් ඉඳලා තියෙනවා. යමින් ඉඳලා තියෙනවා. මම යමින් ඉඳලා තියෙනවා. ඊට පස්සේ මම යමින් ඉඳලා නැහැ. මම යමින් ඉඳලා නැහැ. දැන් මේ ඉඳලා කියන එක ගන්නෙ been කියන එකේ. ඊට පස්සේ මම ගිහිල්ලා තියනවාද? perfect continuous වලට එනකොට මම යමින්
දැන් මේ යමින් ඉඳලා කියන කෑල්ල එහෙමම තියෙනවා. යමින් ඉඳලා තියනවද? තියනවාද? ඊට පස්සේ අපි නෙගටිව් ක්වෙස්චන් එකට එනවා. මම යමින් ඉඳලා නැද්ද? මම යමින් ඉඳලා නැද්ද? හරිද? එතකොට දැන් තේරෙනවනේ මේ යමින් හිට ඉන්න එකක් ගැන මේ කියන්නේ. හරිද? කර ඉන්න එකක් ගැන කාලයක් ඇතුලේ කර හිටපු එකක් ගැන තමයි මේ කතා කරන්නේ. මේක කියන්නේ ඒක එකපාරක් වෙන්නත් පුළුවන්, ඉවර වෙලා තියෙන්නත් පුළුවන්. අපි මේක කලින් එකේ අවස්ථා හතරක් කතා කරා පර්ෆෙක්ට් වලට අදාළව කාරණා හතර ආකාරයක් වෙන්න පුළුවන් කියලා. ඒකක්. එතකොට මේ දෙක මේක කරලා මේක කරමින් ඉඳලා මේක ගිහිල්ලා මේක යමින් ඉඳලා එතකොට කාලවකවානු වල පොඩි සමානකමක් තියෙනවා. නමුත් අපි කතා කරන දේ අතරේ මේ දෙකේ පොඩි වෙනස්කමක් තියෙනවා. හරිද? ඊට පස්සේ අපි යනවා පාස්ට් එකට. පාස්ට් එකට ගියාම දැන් මේ තියනවා කියන එක තමයි වෙනස් වෙන්නේ. දැන් මෙතනදී අපි තියනවා කියලා ගත්තේ යමින් ඉඳලා තියනවා කියලා ගත්තේ. එතකොට දැන් තියනවා කියන එක ආවේ have has වලින්නේ. එතකොට අතීතේ යනකොට ඒක had වුණානේ. එතකොට had කියන්නේ ඒකට අදාළ පදේ තමයි සිංහලෙනුත් අපි අතීතයට හරවන්නේ. එතකොට මම ගිහිල්ලා තිබුණා. මම ගිහිල්ලා තිබුණා. ඊට පස්සේ අපි නෑ කියලා කියන්න ඕන. මම ගිහිල්ලා තිබුණේ නැහැ. මම ගිහිල්ලා තිබුණේ නැහැ. ඔය කියන වෙලාව වෙනකොට මම ගිහිල්ලා තිබුණේ නැහැ. හරිද? ඊට පස්සේ අපි පොසිටිව් ක්වෙස්චන් එකට යනවා. මම ගිහිල්ලා තිබුණේ දැන් මේ තියනවාදනේ. එතකොට ගිහිල්ලා තිබුණාද? අතීතේ නැහන්න ඕනේ. තිබුණාද? මම ගිහිල්ලා තිබුණාද? දැන් ඔයා එදා හම්බ වෙනකොට ඔයා කලින් දවසක මට හම්බුණානේ. ඒ හම්බ වෙනකොට මම මේ ඔයාලා ගෙදර ගිහිල්ලා තිබුණාද? දැන් ඊට පස්සේ නම් මම ඕගොල්ලන් ගෙදර ගිහිල්ලා වොන්තරන් කාලක් තියෙනවා. එහෙම කියන්නේ. එතකොට දැන් අපි හිතමු කැම්පස් එකේදී මගේ යාළුවෙක් හම්බ වෙනවා. කැම්පස් එකේ තමයි අපේ යාළුවෝ පටන් ගන්න. නේ? මේ විශ්වවිද්‍යාලේ තමයි අපි මුලින්ම හම්බ වෙන්නේ කියලා හිතමු. ඊට පස්සේ මට හරියට මතක නැහැ මිනිස්සයා විශ්වවිද්‍යාලයට කලින් මම දැනන් හිටියද කියලා. මම එයාගෙන් අහනවා විශ්වවිද්‍යාලයට එන්න කලින් මේ මම ඔයාගේ ගෙදර ගිහිල්ලා තිබුණාද? මෙන්න ටෙන්ස් එක. ඒ කියන්නේ විශ්වවිද්‍යාලයට ඇතුළු වුණා කියන එක අතීත කාලේ තියෙන්නේ. එතකොට ඊට කලින් මේ වැඩේ වෙලා තිබුණාද කියලා තමයි අහන්නේ. හරිද? හා. ඊට පස්සේ අපි එහෙමනම් නෙගටිව් ක්වෙස්චන් එකට යනවා. මම ගිහිල්ලා තිබුණේ නැද්ද? තිබුණේ නැද්ද? හරිද? තිබුණේ නැද්ද? දැන් අපි ෆියුචර් වලට යනවා. අනාගත කාලයට. එතකොට අපි ගන්නකොට මම දැන් මේ තිබුණා කියලා වෙනස් වුනේ. මේ තියනවා කියන එක තිබුණා කියලා වෙනස් වුනේ. එතකොට අනාගත කාලයට යනකොට තියනවා කියන එක තිබේවි කියලා වෙනස් වෙනවා. එතකොට මෙතනින් තමයි අපි අනාගත කාලයට වෙනස කරන්නේ. මම ගිහිල්ලා තියේවි. ඔය කියන වෙලාව වෙනකොට මං ඉන්න එකක් නැහැ. හරිද? දැන් මිනිස්සෙක්ගෙන් මෑප් ඉල්ලගෙන. ඒ මිනිස්සයා
ගෙවන්නේ කවද්ද කියලා කියනවා මේ 2050 තමයි ගෙවන්නේ කියලා කියනවා. එතකොට මේ මිනිස්සේ කියනවා ඒ වෙනකොට මම ගිහිල්ලා තියෙන්නේ නේද? ඒ වෙනකොට නම් මම යන්න ඕන දැනට ගිහිල්ලා තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? අනාගතයේ 2050 වෙනකොට මම මැරිලා තියෙන්නේ. කියන එක තමයි මේ කියන්නේ. ගිහිල්ලා තියෙන්නේ. ඔය කියන වෙලාව වෙනකොට මන් නැහැ. ඊට කලින් මගේ මරණය සිද්ධ වෙලා. කියන එක තමයි මේ කියන්නේ. මම ගිහිල්ලා තියෙවි. ඊට පස්සේ මම ගිහිල්ලා මෙතනදී ඔයාලට නොතියේවි කියලා හදන්න පුළුවන්. නොතියේවි. එහෙම නැත්නම් ඔක ටිකක් මේ කනට හුරු වෙන්න ගත්තොත් එහෙම ගිහිල්ලා තියෙන එකක් නැහැ. තියෙන එකක් නැහැ කියලා වුණා හදන්න පුළුවන්. මම ගිහිල්ලා තියෙන එකක් නැහැ. හරිද? ඊට පස්සේ පොසිටිව් ක්වෙස්චන් එක. මම ගිහිල්ලා තියේවිද? ඊට පස්සේ නෙගටිව් ක්වෙස්චන් එක අපි ගත්තොත් මම ගිහිල්ලා නොතියේවිද? දැන් අපි එහෙමනම් ඔන්න perfect continuous පැත්තට එනවා. දැන් මේකෙන් මම යමින් ඉඳලා කියනවා මම යමින් ඉඳලා නැහැ. මේකෙන් වෙනස් වෙන්නේ past එකටයි future එකටයි යනකොට මෙන්න මේ තියනවා කියන එකෙන් තමයි වෙනස් වෙන්නේ. වෙන තැනක වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. හරිද? එතකොට මම යමින් ඉඳලා තිබුණා. හරිද? එතකොට අතීත කාලයට අදාළව මෙන්න මෙතනින් තමයි වෙනස වෙන්නේ. කාලය වෙනස් වෙන මෙන්න මෙතනින් තියනවා තිබුණා. මම යමින් ඉඳලා තිබුණේ නැහැ. මම යමින් ඉඳලා තිබුණේ නැහැ. හරිද? දැන් සිංහලෙන් එක කියන්න ගියත් ටිකක් නේද? ටිකක් බරපතලයි නේද? මම යමින් ඉඳලා තිබුණේ නැහැ. සාමාන්‍යයෙන් ඉතින් එහෙම කියන්න ඕන වෙන්නේ කොයි වගේ වෙලාවකටද කියලා පොඩ්ඩක් හිතලා බලන්න. හැබැයි ඉතින් අපිට සාමාන්‍යයෙන් එදිනදා ජීවිතේදී මෙහෙම කියන්නම ඕන වෙන්නේ නැති එකද මේ perfect continuous tense එකේ යෙදීම් මේ විශේෂයෙන් මේ past එකට future එකට යනකොට present එකේ නම් මේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. past එකට ගියාම future එකට ගියාම ටිකක් අඩුයි යෙදෙනවා. මේක සිංහලෙන් කියනකොටත් ඔයගොල්ලන්ට තේරෙයි. ඒ කියන්නේ සිංහලෙත් අපි මෙහෙම කියනවා ටිකක් අඩුයි. එතකොට මේ විදිහම තමයි ඉංග්‍රීසි භාෂාවේ මේක යෙදෙනවා ටිකක් අඩුයි. මම යමින් ඉඳලා තිබුණේ නැහැ. එතකොට අපි ප්‍රශ්නේ ගත්තාම පොසිටිව් ක්වෙස්චන් එක ගත්තාම මම යමින් ඉඳලා තිබුණාද? ඊට පස්සේ අපි නෙගටිව් ක්වෙස්චන් එකට යනවා. මම යමින් ඉඳලා තිබුණේ නැද්ද? මේක ටිකක් ඕනනම් අපි කියන්නේ නැති නිසා නිකන් නොතිබුණාද? යමින් ඉඳලා නොතිබුණාද කියලා එකක් හදන්න පුළුවන්. සිංහල වැරදි නැහැ. නමුත් යොදන්න ගියාම ටිකක් දියව පැටලෙනවා වගේ ගතියක් තියෙනවා. හරි අපි future එකට යනවා perfect continuous වල. එතකොට අපි ගන්නෙ දැන් මෙතන මේ තියනවා කියන එක TAV කියලා මෙතන තියෙනවා. එච්චර වෙනස් වෙන්නේ. මම යමින් ඉඳලා TAV. හරිද? ඊට පස්සේ අපි නෙගටිව් ස්ටේට්මන්ට් එකට යනවා. මම යමින් ඉඳලා
යමින් ඉඳලා නොතියේවි. නොතියේවි. ඊට පස්සේ අපි යනවා පොසිටිව් ක්වෙස්චන් එකට. මම යමින් ඉඳලා තියේවිද? තියේවිද? හරිද? ඊට පස්සේ නෙගටිව් ක්වෙස්චන් එක මම යමින් ඉඳලා නොතියේවිද? නොතියේවිද? හරිද? දැන් එතකොට පැහැදිලි ඇති මේක නම් මේවා සෙට් එකම වගේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ මෙන්න මේ past එකයි future එකයි ටිකක් ඉගෙන එච්චර සංකීර්ණ දෙයක් අපි කියන්න උත්සාහ කරන්නේ නැහැ. ඉතින් අතර මේ කියන්නේ ආවනේ ඉංග්‍රීසි ගොඩක් දන්න කෙනෙක් වුණත් මේ මට්ටමේ එකක් කියන්න ඕන වෙයි කියලා හිතන්න අමාරුයි. හරිද? නමුත් මේක දැනගෙන ඉන්න ඕනේ. එතකොට දැන් ඔන්න ඇක්ටිව් වොයිස් වලට සම්බන්ධ perfect tenses ටිකයි past perfect, present perfect, future perfect, past perfect continuous, present perfect continuous, future perfect continuous කියන ටිකේ සිංහල තේරුම් ටික අපි අල්ලගත්තා. හරිද? දැන් මෙතන දැන් මම කියලා ගත්තාම මෙන්න මේ present වලදී have එන්නේ මේ තියනවා කියන එකට. ඒක වචනයක් ගත්තොත් ඔහු, ඇය, ඌ, ඒක එහෙම නැත්නම් ඕනම ඒක වචනයක් පිරිමි ළමයා, ගැහැණු ළමයා, ගුරුවරයා, ගුරුවරිය ඒ වගේ ඕන එකක් ගත්තාම සමන්, නිමල්, කමල් ඒ වගේ නමක් ගත්තාම අත්රු විදියට මෙතනට තියනවා කියන එකට has තමයි අපිට පාවිච්චි කරන්න තියෙන්නේ. ඒ අරින්න මේ දෙකේ වෙනසක් නැහැ. මෙතනදී had, මෙතනදී will have. හරිද? දැන් එතකොට අපිට කරන්න තියෙන්නේ මේක ඉංග්‍රීසියට දාගන්න කොහොමද කියලා අල්ලගන්න. එතකොට ඔයගොල්ලෝ නෝට් එකක් එහෙම ගහ ගන්නවා නම් මගේ මේක බලාගෙන නෝට් එකක් හදා ගන්න මේක වැදගත් දැනක් නෝට් එකක් ගහ ගන්න අවශ්‍ය නම් මේ මිස් කරන්නේ නැතුවම අමතක කරන්නේ නැතුව මගහරින්න නැතුව නෝට් එකක් ගහ ගන්න ඕන දැන්. මොකද දැන් මේ අච්චුම පාවිච්චි කරලා තමයි මේක ඉංග්‍රීසි ටික උගන්වන්න හදන්නේ. හරි. දැන් එහෙමනම් මම perfect continuous ටික මේ පැත්තෙන් මකන්නම්. මකලා perfect ටිකේ ඉංග්‍රීසි ටික මම මේ පැත්තෙන් ලියන්නම්. හරිද? ඊට පස්සේ perfect continuous ටිකට එන්න. හරි. එතකොට මෙන්න මේ හතරේ සිංහලත් එක්ක සංසන්දනය කරලා ඉංග්‍රීසි එක හැදෙන හැටි මම කියලා දෙන්නම්. ඊට පස්සේ අපි කෙලින්ම ඒක past එකටයි future එකටයි දාමු. දැන් එහෙනම් අපි එකින් එකට මේකේ ඉංග්‍රීසියෙන් හදාගෙන යමු. ඉතින්ලා මේ present එක හදලා ගමු. එතකොට මම ගිහිල්ලා තියනවා කියන එක ගත්තොත් මම ගිහිල්ලා තියනවා. දැන් මේ තියෙන වචන පිළිවෙලට ඉංග්‍රීසි වචන ටික දාලා ඊට පස්සේ ඉංග්‍රීසි පිළිවෙලට හදමු. මම කියන්නේ I. ගිහිල්ලා කියන්නේ gone. past participle එක. තියනවා කියන්නේ එතකොට I නිසා දැන් he she it තිබ්බනම් මෙතන has එන්නේ I නිසා මෙතන දෙන්නේ have. දැන් අපි මේ ක්‍රමයට නෙමෙයි අපි ඉංග්‍රීසියෙන් හදන්නේ. ඉංග්‍රීසියෙන් හදන්නේ I have වලට යනවා ඊට පස්සේ මේ පැත්තට එනවා. I have gone. එතකොට අපි මෙතන හදන්නේ I have gone කියලා. හරිද? ඊට පස්සේ අපි ඊළඟට යනවා. මම ගිහිල්ලා ඇත්තේ නැහැ. හරිද? මම ගිහිල්ලා ඇත්තේ නැහැ. මම ඉගෙන මෙන්න මේක. නෙගටිව් ස්ටේට්මන්ට් එක හොඳ. මම ගිහිල්ලා ඇත්තේ නැහැ. ගිහිල්ලා ඇත්තේ නැහැ. එතකොට මම කියන්නේ I. ගිහිල්ලා කියන්නේ gone. ඇත්තේ කියලා කියන්නේ තියනවා කියන එක ගන්න වෙන්නේ have. නැහැ කියන්නේ not. දැන් එතකොට මේ have not කියන එක නම් කෙටි කරලත් අපිට ගන්න පුළුවන්. haven't කියලා ගන්නත් පුළුවන්. have n උඩගම t.
haven't කියලා අපිට ගන්න පුළුවන්. එතකොට අපිට මේක හදලා ගන්න වෙන්නේ I have not නැත්නම් haven't gone. මේ පැත්තට ගිහිල්ලා ඊට පස්සේ ආපහු එන්න තියෙන්නේ. එතකොට I have not gone. එහෙම කියන්න පුළුවන්. I have not gone. හැබැයි එහෙම කියනකොට වඩා කෙටි කරලා කියන එක ලස්සනයි. හරිද? මේකට වඩා I haven't gone කියලා කියන එක ලස්සනයි. I have not gone කියලා කියන්නත් පුළුවන්. I haven't gone කියන එක lazy සහ ලස්සනයි. එතකොට මේක යොදන්න වැඩිපුර කට හුරු කර ගන්න. I haven't gone. හරිද? ඊට පස්සේ අපි යනවා මම ගිහිල්ලා නැද්ද කියන එකට. නෑ තුන්වෙනි එකට. මම ගිහිල්ලා තියෙනවද? දැන් මේ නෙගටිව් ක්වෙස්චන් එකටනේ අපි ගියේ. sorry. අපි පොසිටිව් ස්ටේට්මන්ට් එක කරා නෙගටිව් ස්ටේට්මන්ට් එක කරා. දැන් අපි යන්න හදන්නේ පොසිටිව් ක්වෙස්චන් එකට. මම ගිහිල්ලා තියෙනවද? පොසිටිව් ක්වෙස්චන් එකට අපි යනවා. මම ගිහිල්ලා තියෙනවද? තියනවාද? දැන් එතකොට අපි ප්‍රශ්නයක් කියනකොට හැම වෙලාවෙම දන්නවා helping verb එක හරි be verb එක හරි මුලට එනවා. එතකොට මුලට ආවහම මුල් වචනේ දැක්ක ගමන් අපිට තේරුම් ගන්න පුළුවන් මේ කියන්නේ මේ ප්‍රශ්නයක් කියන තමයි හදන්නේ. ප්‍රශ්නයක් පටන් ගන්න තමයි හදන්නේ කියලා. එතකොට අපි ගත්තොත් මම දැන් මේ තියනවද කියලානේ කියන්නේ. එතකොට have එක ඉස්සරහට එනවා. have. එතකොට මම කියන්නේ I ගිහිල්ලා gone. දැන් එතකොට මෙතන ලොකු වෙනසක් කරන්න දෙයක් නැහැ. have එක මුලට ආවා. ඊට පස්සේ subject එක ඊළඟට verb එක. have I gone? Have I gone? හරිද? එවනම් ඊට පස්සේ negative question එකට අපිට යන්න තියෙන්නේ. අපි negative question එකට යමු. negative question එකේදී අපිට ලියා ගන්න තියෙන්නේ මම ගිහිල්ලා නොතියේවිද? නොතියේවිද? මම ගිහිල්ලා නොතියේවිද? දැන් එතකොට මේ මෙතන ප්‍රශ්නේ තියෙන්නේ නොතියේවිද කියලා. එතකොට මෙතන එන්නේ have not කියන එක. ඇත්තේ නැහැ කියන එකනේ මේ තියෙන්නේ have not. හැබැයි මෙතන have not එහෙම ඉස්සරහට ගෙනියනකොට මේක කෙටි කරලා තමයි ගෙනියන්න ඕනේ. haven't කියලා. හරිද? have not කියන එක haven't කියලා තමයි ගන්න වෙන්නේ. එතකොට මම ගිහිලා නොතියේවිද? මෙතන haven't එක එතකොට අපි මුලට ගේනවා. මම නම් I ගිහිල්ලා නම් gone. එතකොට haven't have not I කියලා දාන්නේ නැහැ. ඉස්සරහට දානකොට කොහොමද isn't aren't didn't නේද නෙගටිව් එකේ දානකොට කෙටි කරලා තමයි දාන්නේ. එතකොට haven't I gone? මම ගිහිල්ලා නොතියේවිද? දැන් එතකොට මේ හතර මේ විදිහට අරගෙන ඊළඟට අපි ඊටු ටික දාමු. එතකොට අපි ගත්තාම මම ගිහිල්ලා තියෙනවා I have gone. දැන් මෙතනදි මතක තියාගන්න ඕනේ මෙතන කතෘ ඒක වචන එකක් වුණා නම් he has gone වෙනවා මෙතන. මෙතන have නෙමෙයි has වෙනවා යෙදෙන හැටි. යෙදෙනකොට. ඊට පස්සේ මම ගිහිල්ලා නැත්තේ නෑ I haven't gone. I haven't gone. දැන් එතකොට අපි මේකට අදාළ මේක කෙටි කිරීම ගත්තොත් එහෙම ඒක වචන එකේ has not කියන එක තමයි කෙටි කරලා අපි ගන්න hasn't කියලා. hasn't. මේක ලියන්න පැත්තකින් hasn't කියලා තමයි ශබ්ද කරන්නේ. මේක haven't මේක hasn't. එතකොට I haven't gone මේක H capital දාන්නේ මොකද වාක්‍යයේ මුල් අකුර හැම වෙලාවෙම capital වෙන්න ඕනේ. Have I gone? Have I gone? මම ගිහිල්ලා නැද්ද? H capital haven't I gone?
haven't I gone. එතකොට මේකේ අතීත කාලයට යනකොට එකම වෙනස මේ have කියන තැන් වලට had එනවා. එතකොට ඒකේ කෙටි කිරීම කොහොමද එන්නේ? දැන් had not කියන එක කෙටි කරාම කොහොමද එන්නේ? ඒකත් මතක් කරගන්න බෑ. එතකොට hadn't කියලා තමයි කියන්නේ. hadn't එතනමයි શબ્ද ගන්න එක සිංහලෙන් ලියුවා. හැයන්නයි අල්ඩයන්නයි අල්නයන්නයි අල්ටයන්නයි hadn't. හරිද? එහෙනම් මම මේ has not නැත්නම් hasn't කියන කැලලම කළා අතීත කාලයක ලියන්න. හරිද? මම ගිහිල්ලා තිබුණා. එතකොට මේ have කියන දරට had දානවා. එච්චර වෙනස. I had gone. ඊට පස්සේ මම ගිහිල්ලා තිබුණේ නෑ. I hadn't gone. H A D N උඩකම T gone. I hadn't gone. මම ගිහිල්ලා තිබුණාද? Had I gone. එතකොට H capital had I gone. ඊට පස්සේ මම ගිහිල්ලා තිබුණේ නැද්ද? මේකෙත් had එක not එක එකතු කරලා කෙටි කරනවා. hadn't I gone. hadn't I gone. ඊට පස්සේ අපි එහෙමනම් අනාගත කාලෙට යනවා. අනාගත කාලෙදී පොඩි වෙනසක් තියෙන්නේ. ඒකෙදි වෙනසකුත් නෙමෙයි අතරම මේ will අපි ඉගෙන ගන්නකොට simple වල future negative question එක ඉගෙන ගන්නකොට මේ කැල අහු වුණා. මේ කැලම පොඩ්ඩක් මතක ගන්න ලේසි. එතකොට I මෙතන have වෙනකොට will have දාන්න. I will have gone. මම ගිහිල්ලා තියේවි. මම ගිහිල්ලා නොතියේවි. එහෙම නැත්නම් මං ගිහිල්ලා කියන එකක් නෑ. I will not කියන එක කෙටි කරලාම අපි දාමු won't have. WON උඩකම T. I won't have gone. I will not have gone කියන එක තමයි මේ කියන්නේ. ඊට පස්සේ මම ගිහිල්ලා තියේවිද? එතකොට will ඉස්සරහට ගන්න තියෙනවා. W අකුර capital. Will I have gone. හරිද? ඊට පස්සේ මම ගිහිල්ලා නොතියේවිද? will not අපි ඉස්සරහට ගන්නවා. ඒක කෙටි කරලා තමයි ගන්න. එතකොට won't I have gone කියලා තමයි එන්නේ. ඔන්න දැන් මේ පැත්තේ සිංහල ටික තියෙනවා, මේ පැත්තේ ඉංග්‍රීසි ටික තියෙනවා. සංසන්දනාත්මකව ඉගෙන ගන්න පුළුවන්. දැන් මේ කොහොමද මේක මේ පැත්තට මේ ඉංග්‍රීසි වලින් ඉඳලා සිංහලට හැදෙන්නේ කොහොමද? සිංහලෙන් ඉංග්‍රීසියට හැදෙන්නේ කොහොමද කියලා අඳුර ගන්න පුළුවන්. දැන් මේක ටිකක් තදේට ඉගෙන ගන්න ඕන. මේ තැන පෝස්ට් කරලා මේ ටික බලා ගන්න හොඳට නෝට් එකක් ගහ ගන්න ඕන. ගහ ගන්න හොඳ තැනක් තමයි මේ. ඊට පස්සේ අපි යනවා දැන් අපි පර්ෆෙක්ට් එක නෙමෙයි කරේ. හරිද? දැන් මේකේ වෙනස් වෙන එක තැනක් තියෙනවා. එතන විතරක් මම ඕන ලියලා පෙන්නන්න. මෙන්න මෙතන has කියන තැන. එතකොට මෙතන මම කියන තැන ගත්තාම මම ගිහිල්ලා තියනවා කියන එක ගත්තාම අපිට ගන්න වෙනවා ඔහු කියලා. ඔහු කියන එක ගත්තොත් ඔහු ගිහිල්ලා තියනවා කියලා අපිට ලියන්න වෙන්නේ he has gone. එච්චරයි වෙනස have වෙනකොට has යොදනවා. එතකොට ඔහු ගිහිල්ලා ඇත්තේ නැහැ. He hasn't has not කියන එකේ කෙටි කිරීම HAS N උඩකම T. He hasn't gone. ඊට පස්සේ මම ගිහිල්ලා තියනවද? එතකොට has අපි මුලට දානවා. has මම ගිහිල්ලා තියනවද එක ඔහු ගිහිල්ලා තියනවද කියලා අපි ගන්නෙ. එතකොට has he gone.
ඊට පස්සේ ඔහු ගිහිල්ලා නැද්ද කියන එක ගත්තාම hasn't he gone. හරිනේ. දැන් එතකොට දැන් මේ මෙතන දැන් මෙහෙම ගත්තාම අංග සම්පූර්ණ ඇතරම නෝට් එක ඉස්සෙල්ලා නෙමෙයි ගහන්න දැන් මේකත් එක්ක. එහෙම ආවම හරි. එතකොට have has had will have. හරිද? එතකොට මේ හතරම මෙතන ලියවිලා තියෙනවා. දැන් අපි යමු එහෙමනම් perfect continuous word. හරිද? perfect continuous එක ඉංග්‍රීසියෙන් ලියවෙන්නේ කොහොමද කියලා අපි බලමු. එතකොට perfect continuous වලදී මතක දැන් අපි මේක කලින් පොඩ්ඩකට කලින් කතා කරා. අපි ගන්නෙ present participle එක. verb එකේ ආකාර පහක් තියෙනවා කියලා අපි කතා කරා. එතකොට verb එකේ තියෙන ආකාර පහෙන් මම කියපු ක්ලියරට බැලුවාම පස්වෙනියට තියෙන එක. අන්තිම එක තමයි අපි ගන්න. හරිද? එතකොට been කියලා වචනයක් අපි ගන්නවා. එතකොට ඒකේ ඉන්නේ ඉඳලා කියන තේරුම. හරිද? එතකොට අපි සිංහලෙන් ගමු මම යමින් ඉඳලා තියෙනවා. යමින් ඉඳලා තියෙනවා. හරිද? යමින් ඉඳලා තියෙනවා. නෙගටිව් එක ගත්තොත් මම යමින් ඉඳලා ඇත්තේ නැහැ. යමින් ඉඳලා නැහැ කියලා තමයි ගන්න පුළුවන්. හැබැයි මේ ඇත්තේ නැහැ කියලා හදමු. එතකොට මෙතනට have එක දාලා මේක හදලා ගන්න පුළුවන්. ඇත්තේ නැහැ. හරිද? ඊට පස්සේ positive question එක. මම යමින් ඉඳලා තියනවාද? ඊට පස්සේ negative question එකට අපි යනවා. මම යමින් ඉඳලා ඇත්තේ නැද්ද? එහෙම නැත්නම් නැද්ද කියලා අපිට ගන්න පුළුවන්. මේක හැබැයි මේ අර අපි ස්ට්‍රක්චර් එකනේ ඉගෙන ගන්න. ඒක නිසා ඇත්තේ නැද්ද කියලා ගමු. ඉඳලා ඇත්තේ නැද්ද? එතකොට මේ සිංහල ගැන ව්‍යාකරණානුකූලව බැලුවොත් එහෙනම් මේවා වැරදි වෙන්න පුළුවන්. ඒ ගැන තදින් හිතන්න එපා. මොකද අපේ අරමුණ ඉංග්‍රීසි ඉගෙන ගන්න එකනේ. එතකොට ඉංග්‍රීසි වලට ගැලපෙන විදිහට සිංහල ටික හදාගන්න එක තමයි මේ කරන්නේ. හරිද? මම යමින් ඉඳලා ඇත්තේ නැද්ද? මොකද මේ ඇත්තේ කියන එක දාන්නේ අපි මෙතනට have දාගන්න පුළුවන්. ඇත්තේ තියනවා ඉන්නවා කියන එකෙන් have වෙන්නේ. ඒක නිසා තමයි මේක මේ විදිහට කඩලා දාගන්නේ. හරිද? මම යමින් ඉඳලා නැහැ කියලා තමයි නැත්තම් කියන්නේ. නමුත් ඇත්තේ නැහැ කියලා අපි හදාගන්නේ have not කියන එක දාගන්න ඕන නිසා. ඊට පස්සේ අපි past එකට යනවා. හරිද? නෙගටිව් ස්ටේට්මන්ට් එක. දැන් එතකොට මම යමින් ඉඳලා තියනවා කියන එකට අතීත කාලයට අපිට ගන්න වෙන්නේ තිබුණා කියලා. නැත්නම් මේ කෑල්ලේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. මම යමින් ඉඳලා මේ කියනවා. මේ කෑල්ල බලන්න. මොකද මේ කෑල්ල? එන්න මේ ෆොටෝ වගේ මේ චිත්‍රයක් මම දාන්න. මම යමින් ඉඳලා කියන කිසි වෙනසක් නැහැ. සෙට් එක එකයි. හරිද? එතකොට ඉංග්‍රීසි භාෂාවෙත් මේ යමින් ඉඳලා යමින් කියන්නේ going, ඉඳලා කියන්නේ being, මම කියන්නේ I going being. මෙන්න මේ වචන තුන ඒ විදිහටම එදෙනවා ඉංග්‍රීසි භාෂාවේ. අතීත කාලේ කියත් එහෙමයි. මෙතන තමයි වෙනස වෙන්නේ. කොතනද? have, has, had, will have වල තමයි වෙනස සිද්ධ වෙන්නේ. මම යමින් ඉඳලා තිබුණා. හරිද? ඊට පස්සේ මම යමින් ඉඳලා තිබුණේ තිබුණා කියන එක ගන්න. එතකොට තිබුණේ නැහැ. මම යමින් ඉඳලා තිබුණේ නැහැ. මම යමින් ඉඳලා positive question එක ඉඳලා තිබුණාද?
ඊට පස්සේ නෙගටිව් ක්වෙස්චන් එක මම යමින් ඉඳලා තිබුණේ නැද්ද නැත්නම් නොතිබුණාද තිබුණේ නැද්ද නොතිබුණාද ඊට පස්සේ අපි ෆියුචර් වලට යනවා එතකොට මෙතනදී මේ තිබුණා තියනවා කියන එකට මෙතන තියෙන්නේ තියේවි කියන එකෙන් තමයි මේක ගන්න. එතකොට ප්‍රශ්නයක් නැහැ. කෙලින්ම එනවා මේක හැදිලා. මම යමින් ඉඳලා තියේවි. මම යමින් ඉඳලා තියේවි. නෙගටිව් ස්ටේට්මන්ට් එකෙන් මේ මම යමින් ඉඳලා නොතියේවි. පොසිටිව් ක්වෙස්චන් එකේ ඉන්නේ මම යමින් ඉඳලා තියේවිද ඊට පස්සේ නෙගටිව් ක්වෙස්චන් එකේ ඉන්නේ මම යමින් ඉඳලා නොතියේවිද හරිද නැත්නම් තියෙන එකක් නැද්ද මම යමින් ඉඳලා තියෙන එකක් නැද්ද හරිද මම යමින් ඉඳලා නොතියේවිද හරිද දැන් එතකොට මෙන්න මෙතන පොඩි වෙනසක් වෙන තරක් තියෙනවා කතෘ ඒක වචන එකක් එනවා නම් එතකොට ඔහු යමින් ඉඳලා තියෙනවා ඔහු යමින් ඉඳලා නැත්තේ නෑ දැන් සිංහල භාෂාවේ කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒක මම කියන එකට ඔහු ආදේශ කරන විතරයි සිංහල භාෂාවේ වෙන්නේ. නමුත් අතන have වෙනුවට has පාවිච්චි කරන්න වෙනවා. එතකොට ඉංග්‍රීසියෙන්. හරිද? එතකොට මේ පැත්ත ආවහම අපි පොඩ්ඩක් කල්පනාවෙන් කරමු. එතකොට මම යමින් ඉඳලා තියෙන දැන් මම මේ හතර ඉස්සෙල්ලා වගේම මේ හතර හැදෙන හැටි වචනෙන් වචනට කියලා දෙන්න කොහොමද ඒක හැදිලා එන්නේ කියලා. එතකොට මම යමින් ඉඳලා තියෙනවා අර පොසිටිව් ස්ටේට්මන්ට් එක අපි කරන්නේ මම යමින් ඉඳලා තියෙනවා. එතකොට මම කියන්නේ I යමින් කියන්නේ going ඉඳලා කියන්නේ being තියනවා කියන්නේ have. දැන් එතකොට මේ I going being have කියලා කියන්නේ සිංහල වචන අනුපිළිවෙල මේ පිළිවෙල නෙමෙයි ඉංග්‍රීසි භාෂාවේ කියන්නේ. එතකොට I have ඊට පස්සේ පස්ස දෙනවා. ආපස්ස දෙනවා. been going. I have been going කියලා තමයි එන්නේ. I have been going. දැන් මෙතනදී කෙටි කිරීමක් තියෙනවා මට ඒක මේ ඉස්සෙල්ලා එකේදී කියන්න අමතක වුණා මේ I have කියන එක I've කියලා ගන්න පුළුවන්. I දාලා උඩකමාව දාලා ve දාන්න පුළුවන්. එතකොට මේකෙන් කියවෙන්නේ I have කියන එක. I have කියන එක. හරිද? ඊට පස්සේ මෙන්න මෙතන පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕන දැන. he උඩකමා s දානවා. he has වලට. I have වලට I've දානවා. he has වලට he's දානවා. දැන් මතක නම් මීට කලින් අපි කතා කරලා කියනවා he's එනවා he is කියන එකට. හරිද? මේ කාරණාව මම හිතන්නේ කතා කරමු ආයෙ කියන්න. එතකොට මෙතනදී he has එනවා මෙතනදී he is එනවා. දැන් කොහොමද ඒක අපි අඳුරගන්නේ? මේක he has ද මේක he is ද කියලා අඳුරගන්නේ කොහොමද? has වලට පස්සේ හරිද? has වලට පස්සේ එක්ක been තියෙන්න ඕනේ. එහෙම නැත්නම් past participle එක තියෙන්න ඕනේ. He has gone එහෙම නැත්නම් he has been going. එතකොට he's been කියලා අපි දන්නවා මේ s කියන්නේ has කියන එක. he's gone කියලා කියපු ගමන් අපි දන්නවා ඒ කියන්නේ මේ s එකේ තියෙන්නේ has කියන එක.
he has gone කියන එක තමයි මේ කියලා තියෙන්නේ he is gone. හරිද? දැන් ක්‍රිකට් විස්තර ਵਿਚාරක වලදී සමහර වෙලාවට ඒක ඇහෙනවා. he is gone. කියන්නේ ක්‍රිකට් එකක් ගියාම දැවි ගියාම නේද? මේ අහගෙන ඉන්නවා නම් ඉංග්‍රීසි විස්තර ਵਿਚාරකයෝ කියන්නේ මව් භාෂාව ඉංග්‍රීසි භාෂාව වෙච්ච අය කියනවා ඒක he is gone. ඒ කියන්නේ මොකද? he is gone කියන එක නෙමෙයි. is එක going එන්න ඕනේ. හැබැයි මේ කියන්නේ මොකද? he is gone. ඒ කියන්නේ මොකද? has gone. he has gone. කියන එක තමයි. ඒ කියන්නේ මෙතනදි කියන්නේ. හරිද? එතකොට he has gone. ඒ කියන්නේ ඔහු ගිහිල්ලා තියෙනවා කියන එක තමයි කියන්නේ. තේරුණාද? පැහැදිලිද? ඔහු ගිහිල්ලා තියෙනවා. ඔහු දැවි ගිහිල්ලා තියෙනවා කියන එක කියන්නේ. හරිද? දැවි ගිහිල්ලා තියෙනවා කියන එක තමයි. ඒක past නෙමෙයි. මොකක්ද present perfect වලින් තමයි මේ කියලා තියෙන්නේ. ඔහු දැවි ගිහිල්ලා තියෙනවා. එතකොට එහෙම නැතුව ඒවා තියෙනකොට තමයි අපි දැනගන්නේ he is a good boy කියලා කියනවා. අපි දන්නවා right. ඒ කියන්නේ he is a good boy කියලා කිව්වහම ඒ කියන්නේ අපි දන්නවා මෙතන s කියන්නේ he is කියලා. හරිද? මෙතන has වෙන නම් මේකට පස්සේ මේ he's been වෙන්න ඕන නැත්නම් he's gone වෙන්න ඕන. past participle එකෙන් හරි verb එකේ past participle එකෙන් හරි been හරි දැම්මම අපි දන්නවා ඒ කියන්නේ he has කියලා. ඒක එකපාරට අහුවුනේ නැත්නම් ආයෙ වීඩියෝ එක රෙකෝඩ් මේ වීඩියෝ එක රිවයින්ඩ් කරලා ආයෙ ඒ මම කියපු කැලේ දෙතුන් පාරක් බලලා හරියට අල්ලගන්න. හරිද? එතකොට I have been going up මේ positive statement එකට එමු. මම යමින් ඉඳලා කියනවා I have been going. එතකොට මට කියන්න ඕන කරේ මෙතන ඕනනම් I've been කියලා දාන්න පුළුවන්. I උඩගම be I've been going කියලා කියන්න පුළුවන්. He's been going I've been going කියලා කියන්න පුළුවන්. I've කියන එක තමයි ඒකෙන් කියන්නේ. අපි ඊළඟට යනවා negative statement එකට. දැන් මේ positive statement එකට මේකනේ අපි කියේ මම යමින් ඉඳලා තියනවා කියන එක නෙගී. දැන් අපි යනවා negative statement එකට. negative statement එකට ගියාම කොහොමද වෙන්නේ කියලා බලමු. negative statement එකේදී මම යමින් ඉඳලා ඇත්තේ නැහැ. මම යමින් ඉඳලා ඇත්තේ නැහැ. මම නම් I යමින් කියන්නේ going ඉඳලා කියන්නේ been. එතකොට ඇත්තේ නැහැ. have not. එතකොට මේ have not ඕන නම් කෙටි කරන්න පුළුවන් I haven't කියලා. HEVEN උඩ තමයි T. එතකොට අපි මේක ඉංග්‍රීසියෙන් දැන් මේ සිංහල පිළිවෙලට නෙමේ දාලා තියෙන වචනේ I going been haven't කියලා. ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ මේකෙන් පස්සටම ගිහිල්ලා ආපස්සට එනවා මෙහෙම. එතකොට I haven't been going. මම යමින් ඉඳලා ඇත්තේ නැහැ. I haven't been going. I haven't been going. ඔන්න negative statement එකට අපි ගියා. දැන් අපි එහෙමනම් positive question එකට යමු. අපි present perfect continuous වල positive question එකට යමු. positive question එකේදී මම යමින් ඉඳලා තියෙනවද? මම යමින් ඉඳලා තියෙනවද? එතකොට මම නම් I යමින් කියන්නේ going ඉඳලා කියන්නේ been තියෙනවද I නිසා මෙතනට have එන්නේ. මේක වචනයක් කරනවා නම් has. හරිද? හැබැයි මෙතන තියනවාද කියන ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට මේ have කැලල අනිවාර්යෙන් මුලට එන්න ඕන. එතකොට have එක ඉස්සරහට එනවා. ඊට පස්සේ මෙතන අර ක්‍රමයට තමයි මෙතන හැදෙන්නේ. හරිද? have මුලට ආවට ඊට පස්සේ මේ අර සාමාන්‍ය ක්‍රමයට තමයි මෙතන ඉතුරු වෙන වචන ටික අර සාමාන්‍ය ක්‍රමයට තමයි ආයෙ හැදෙන්නේ. එතකොට have I been going? Have I been going? මම යමින් ඉඳලා තියෙනවද? Have I been going? හරිද? ඊට පස්සේ අපි යනවා අන්තිමකට present එකේ negative question එකට. මම යමින් ඉඳලා
ඇත්තේ නැද්ද? හරිද? නෙගටිව් ක්වෙස්චන් එක මම යමින් ඉඳලා ඇත්තේ නැද්ද? දැන් තේරෙයි මේ ඇයි ඇත්තේ නැද්ද කියලා අපි හදලා ගත්තේ කියලා. මම නම් I යමින් කියන්නේ going ඉඳලා කියන්නේ been ඇත්තේ කියන්නේ have නැද්ද කියන එකට not තමයි අපිට ගන්න තියෙන්නේ. එතකොට have not කියන එක කෙටි කරලා haven't කියලා වුණා ගන්නත් පුළුවන්. H A V E N උඩකමා T. එතකොට දැන් මේ have not කියන එක කොහොමද අපිට කෙටි කරලා තමයි ගන්න වෙන්නේ? මොකද ඉස්සරහට ගේන්න වෙන්නේ. එතකොට haven't කියන එක අපි ඉස්සරහට ගේනවා. එතකොට H අකුර කැපිටල් වෙන්න ඕනේ වාක්‍යයේ මුල් අකුර නිසා. එතකොට haven't කියලා ලියලා ඊට පස්සේ මෙතන ටික පිටිපස්සට ගිහිල්ලා අපස්සට එන විදියට තමයි මේක තියෙන්නේ. එතකොට haven't I been going? Haven't I been going? මම යමින් ඉඳලා ඇත්තේ නැද්ද? හරිද? මම යමින් ඉඳලා නොතිබුණාද කියලා තමයි මෙතනට ගන්න වෙන්නේ. ඇත්තේ නැද්ද කියලා තමයි මෙතනට ගන්න වෙන්නේ. හරිද? haven't I been going? මම යමින් ඉඳලා නොතියේවිද තමයි ෆියුචර් එකට එන්නේ. හරි. දැන් එහෙමනම් අපි ඉංග්‍රීසියෙන් සෙට් එකම ලියාගෙන යමු. මේ පැත්ත සම්පූර්ණයෙන් ෆිල් කරගෙන යමු. එතකොට මෙතන මතක තියාගන්න ඕනේ අපි ඒක වචන කර්තෘ කෙනෙක් ආවොත් මෙන්න මෙතනදී විතරක් පොඩි වෙනසක් වෙනවා. මේ වගේ වෙනසක් වෙන්නේ නැහැ. had එහෙමමයි, will have එහෙමමයි. නමුත් මෙතනදී has කියන එක එනවා කියන එක මතක තියාගන්න ඕනේ ඒක වචන කර්තෘ කෙනෙක් ආවම. හරිද? එහෙමනම් මම යමින් ඉඳලා තියෙනවා I have been going. ඊට පස්සේ නෑ කියලා කියන්නේ I haven't been have not කියන එක මම කෙටි කරා haven't been going. ඊට පස්සේ මම යමින් ඉඳලා තියනවාද have I been going? Have I been going? ඒක ප්‍රශ්නාර්ථ ලකුණු. මම යමින් ඉඳලා ඇත්තේ නැද්ද? have not කියන එක කෙටි කරා haven't I been going? Haven't I been going කියලා තමයි මෙතන තියෙන්නේ. දැන් ඊට පස්සේ අපි අතීත කාලයට යනවා. එතකොට වෙනස් වෙන්නේ එකම තරයි. මෙන්න මේ have කියන එක had වෙනවා. එතකොට කෙටි කිරීම hadn't වෙනවා. එච්චරයි. එතකොට මම යමින් ඉඳලා තිබුණා I had been going. I had been going. මම යමින් ඉඳලා තිබුණේ නැහැ. I මෙන්න මෙතන had not කියන එක hadn't කියලා අපි ගමු. hadn't been going. I hadn't been going. කියලා තමයි එන්නේ. මම යමින් ඉඳලා තිබුණාද? එතකොට had ඉස්සරහට එනවා H capital. Had I been going? Had I been going? ඊට පස්සේ මම යමින් ඉඳලා තිබුණේ නැද්ද? Hadn't I been going? Hadn't I been going? හරිද? ඊට පස්සේ මම යමින් ඉඳලා තියෙවි. දැන් will have දාන්න තියෙනවා. මෙතනදී had දැම්මා, මෙතනදී have දැම්මා. ඒක වචන වුණා නම් අපි has දානවා. මෙතනදී will have දාන්න තියෙනවා. එතකොට I will have been going. I will have දැන් මෙතන I will කියන එක ඕන නම් I'll කියලා කෙටි කරන්න පුළුවන්. I උඩකමා LL I'll have been going. I'll have been going කියලා කෙටි කරන්න පුළුවන්. හරිද? I will not කියන එක won't කියලා අපි එකපාර දාමු. I won't have been going. I won't have been going. මම යමින් ඉඳලා නොතියේවි. මම යමින් ඉඳලා තියේවිද? අපි will ඉස්සරහට ගන්නවා ප්‍රශ්නයක් නිසා. Will I have?
will I have been, will I have been going. හරිද? ප්‍රශ්න අර්ථ ලකුණ will I have been going. ඊට පස්සේ මම යමින් ඉඳලා නොකියේවිද will not අපි කෙටි කරනවා won't I have been going. Won't I have been going. හරිද? එතකොට මේකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන I have උනාට මෙන්න he has been going, he hasn't been going, has he been going, hasn't he been going කියලා එන්නේ. හරිද? දැන් එතකොට නෝට් එකක් ගහනවා නම් sorry මෙන්න මෙතන perfect continuous කියලා එනවා. ඒක වෙනස් කරේ නැහැ තේරුම ටික වෙනස් කරා මේක වෙනස් කරේ නැහැ. perfect continuous C O N T I N U O U S මොකද මේ ඉස්සෙල්ලාකනේ perfect එක ඉස්සෙල්ලා මේක perfect continuous හරිද? දැන් එතකොට ඔන්න නෝට් එකක් දාගන්න ඕන මෙතන හොඳ තැන හරිද? කතරුවයි ක්‍රියාපදයේ go ඇත්තටම go නෙමෙයි අපි ගන්නෙ ඒකේ හතරවෙනි ආකාරයේ past participle එක sorry මෙතනදී අපි ගන්නෙ පස්වෙනි එක ing එක going එතකොට ඉතින් have been going, has been going, had been going, will have been going හරිද? දැන් මේක යෙදෙන විශේෂ තැනක් ගැන සහ මේ උත්තර දෙනකොට අපිට අමතරව යොදා ගන්න පුළුවන් තවත් වචනයක් ගැන මම කියලා දෙන්නම් මේ perfect continuous පාවිච්චි කරනකොට. හරිද? perfect continuous ගොඩක් වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් අපි මොනවා හරි තැනක ඉඳලා තියෙන එකක් ගැන අහනකොට. හරිද? මම ඒකේ ප්‍රශ්න WH questions කියන කොටස දාන්න කරේ නැහැ. නමුත් WH questions වල වෙන question එකක් දාලා මම මේක එහෙමම අහන්න. හරිද? එතකොට ප්‍රශ්නේ තමයි කොච්චර කාලයක් ඔබ මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවද කියන එක. එතකොට how long මේක මම ඉස්සරහට උගන්වන්න තියෙන එකක් මම මේ අපිට උත්තරේ උගන්වන්න ඕන හින්දා මම මේක ලියන්න. How long have you been working here? හරිද? here කියලා කියන්නේ මෙතන මෙහි working කියන්නේ වැඩ කරමින් been කියන්නේ ඉඳලා have කියන්නේ තියනවා have ඉස්සරහට දාලා තියෙන හින්දා තියනවාද කියලා ප්‍රශ්නේ එන්නේ ඔබ how long කියලා කියන්නේ කොපමණ කලක් කියන එක. කලක් නැත්නම් කාලයක්. එතකොට මේකේ තේරුම කොපමණ කාලයක් ඔබ මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවද? දැන් එතකොට අපි ගමු මෙන්න මෙහෙම. අපි ගමු 2016 ඉඳලා ඔයා වැඩ කරන්න පටන් ගත්තේ 2016 ඉඳලා මේ වෙනකම් ඔයා වැඩ. දැන් මේක කල් ගිහිලා බලනකොට අවුරුද්ද මතක් වුණාම මේ කාලයක් ගිහිලා බලනකොට අපිට මතක් වෙයි මොන අවුරුද්දද මේක කරේ කියලා. ඔන්න අපි 2021 නේ දැන් ඉන්නේ. හරිද? එතකොට අපි 2016 ඉඳලා 2021 වෙනකම් වැඩ. අපි දැන් වැඩ. එතකොට මගේ මේ මිනිස්සු අහනවා දැන් කොච්චර කාලයක් තිස්සේ කොච්චර කාලයක් ඔබ මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවද? හරිද? දෙවිදිහකට මට මේක කියන්න පුළුවන්. එකක් තමයි 2016 ඉඳලා සිට
පටන් හරිද? ඒක තමයි එකක්. එතකොට 2016 ඉඳලා ගත්තාම අවුරුදු 5ක් නේ. 5 years. අනිත් ක්‍රමය තමයි 30. 30 කියලා කිව්වම නිකන් තිස්ස මහරාමයේ වගේ ඉන්නේ. එහෙම මතක තියාගන්න ඕන. මොනවා හරි එහෙම නිකන් මේ අදාළ නැති එක දේවල් අපේ පොදුවේ මතක හිටිනවා. හරිද? ඒ 30 කියලා කියන්නේ තිස්ස මහරාමයේ වගේ කියලා ඉතින්. හරිද? කාලයක් 30. හරිද? අවුරුදු 5ක් 30. එතකොට මේකට අදාළ වචන දෙකක් තියෙනවා ඉංග්‍රීසි භාෂාවේ. එකක් තමයි 30 කියලා කියන්නේ for. පටන් ගත්ත දවස කියන්නේ since. හරිද? since. for කියන්නේ 30 ඉඳලා සිට පටන් කියන්නේ since. හරිද? දැන් අර පරණ බිල්ඩින් වල එතකොට පරණ දේවල් සම්බන්ධයෙන් තියෙන මේ නිෂ්පාදන වල එහෙම දාලා කියනවා since කියලා 1800 මෙන්න මේ 1886 since 1886 ඒ කියන්නේ 1886 සිට 1886 පටන් එදා ඉඳලා පටන් ගන්න මේ දැන් දිගට වෙනවා කියන එක තමයි ඒකෙන් කියන්නේ since. හරිද? for කියලා කියන්නේ කොච්චර කාලයක්ද? for more than 100 years. අවුරුදු 100කටත් වඩා වැඩි කාලයක්. හරිද? for more than for අවුරුදු 100ක කාලයක් තිස්සේ. හරිද? කියන එක තමයි for කියන්නේ. දැන් එතකොට මේ දෙක දාලා අපි උදාහරණයක් ගමු. එතකොට වැඩේ හරියට අහු වෙනවා. එතකොට මතක තියාගන්න ඕනේ since කියන එකේ දාන්නේ මේක ඇත්තටම මේ YouTube එකේ තිබිච්ච මම වීඩියෝ එක දැක්ක since කියලා කිව්වම මේකේ since වල i එකක් තියෙනවානේ. since මේ තිත තියනවා කියලා කියන්නේ අන්න මෙන්න මෙහෙම තැනක්. කාලයේ යම් තැනක්. 2016 දී කියලා since කියන්නේ. ඊට පස්සේ for කියන එක ගත්තොත් එහෙම මෙහෙම දිගට f එකේ මේ දිගට යනනම් මෙච්චර කාලයක් තිස්සේ for කියලා කියන්නේ දීර්ඝ කාලයක්. ඒක කාලය ගැන කතා කරන්නේ for දාන්නේ එක තැනක් මෙන්න මෙදා මෙන්න මේ වෙලාවේ ඉඳලා කියලා කියන අපි since දාන්නේ. හරිද? හරි. එහෙමනම් ඔන්න දැන් අපි ඒකට උදාහරණයක් හදලා ගමු. ඔයා කොච්චර කාලයක් තිස්සේ මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවද? හරිද? එතකොට මම කියනවා මම අවුරුදු 5ක් තිස්සේ වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඉඳලා තියෙනවා. අපි මෙතන කියන එක මෙන්න මෙතන දාමු. එතකොට හරි. මම මෙතන අවුරුදු 5ක් තිස්සේ වැඩ කරමින් ඉඳලා තියෙනවා. දැන් ඔන්න ලස්සනට මේ වචන ටික හැදිලා එන හැටි බලන්න. මේ අපි ක්‍රමයේ දන්නවා නම් මේ දැන් අපි හිතන්නකො අර ප්‍රහේලිකාවක් කියලා කෑලි එකතු කරලා හදන ප්‍රහේලිකාවක් පසල් එකක් කියලා හිතන්නකො. ඒකේ කෑලි දෙකම මේ ඒක අමුණන පිළිවෙල අපි දන්නවා නම් අපිට ලස්සනට ප්‍රහේලිකාව හදා ගන්න පුළුවන්. ඒක තමයි මේ සිංහලෙන් මේ අදහස අපිට කියන්න ඕන. හැබැයි ඉංග්‍රීසි වල හදන ක්‍රමය අපි දන්නවා නම් මේකේ ලේසියෙන් හදා ගන්න පුළුවන්. හදලා පෙන්නන්න. මම
මෙතන අවුරුදු 5ක් තිස්සේ වැඩ කරමින් ඉඳලා තියෙනවා. එතකොට මම නම් I මෙතන here අවුරුදු 5ක් 5 years තිස්සේ එතකොට තිස්සේ කියන්නේ for වැඩ කරමින් working ඉඳලා been තියනවා have I නිසා have එතකොට අපිට ගන්න තියෙන්නේ මෙතනින් පස්සට යනවා මෙතන ඉන්න පස්සට එන්න තියෙන්නේ මෙහෙම පස්සට එන්න තියෙන්නේ එතකොට මොකද වෙන්නේ I have been working for 5 years here හරිද එතකොට I have been working for 5 years here නැත්නම් අපිට here වුණා මුල දාන්න පුළුවන් here I have been working for 5 years කියලා ගන්න පුළුවන් එතකොට I have been දැන් අපිට වැදගත්කම තියෙන මෙන්න මෙතන 30 for හරිද I have been working here දැන් එතකොට මම මෙතන දැන් මෙහෙම දාන්නත් පුළුවන් I have been working here කියලා කියන්නේ මෙහෙම එතකොට මම මේ අවුරුදු 5ක් තිස්සේ මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා මෙතන කියන එක ඕන කරගෙන දාන්න පුළුවන් හරිද මම මෙතන අවුරුදු 5ක් තිස්සේ වැඩ කරමින් ඉඳලා තියෙනවා කියන්නත් පුළුවන් මම අවුරුදු 5ක් තිස්සේ මෙතන වැඩ කරන අපි ඉතින් දාමුකෝ එතන සිංහලෙන් දාමුකෝ එතකොට මේ අනුපිළිවෙලේ වෙනසක් වෙන්නේ නැහැ හරිද I have been working here කියන එක තමයි සාමාන්‍යයෙන් එන්නේ ඒක නිසා අපි මෙතන ගමු එහෙම ගමු මෙතන නැත්නම් here හරිද දැන් ඒක මේක මකලා නිකන් ආයෙ පැටලි සාගත නම් මම ආයෙ පාරක් ලියන්න මොකද මේක අල්ලගත්තොත් මේ සාමාන්‍යයෙන් තින් මේ ඇක්ටිව් වොයිස් වල තියෙන අමාරුම කැලලක් කියන වර්ගන එකක් තමයි මේ I අපෝ සිංහලෙන් ලියන්න මම අවුරුදු 5ක් තිස්සේ මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. බලන්නකො ලස්සනට සිංහලට ඉංග්‍රීසියට ගැලපිලා ලස්සනට එන හැටි. I අවුරුදු 5ක් 5 years තිස්සේ කියලා කියන්නේ for එක තමයි අපිට වැදගත් එක. මම ඒක රවුන්ඩ් කරන්න. මෙතන කියලා කියන්නේ here වැඩ කරමින් working ඉඳලා been තියනවා have එතකොට මේක හැදිලා ඉන්නේ I have been working here for 5 years I have been working here for 5 years මේ පැත්තට ගිහිල්ලා have been working here for 5 years I have been working here for 5 years. Then ඊට පස්සේ අපි ඊළඟට ගන්නවා since තිස්සේ කියන එකට වෙනුවට අපි ගන්නවා පටන්. හරිද? එතකොට මම අවුරුදු 5ක් තිස්සේ කියන එක වෙනුවට අපිට දැන් ගන්න වෙනවා මම 2000 මම ආයෙ මකලා ගන්න. මොකද ඒක පැහැදිලි සම්පූර්ණයෙන් මකලා ගන්න. ඒතකොට මුල් කාලේ සම්පූර්ණයෙන් ඔළුවේ මකලා අයින් කරලා අරගෙන දැන් උන මේ
පැහැදිලි ෂීට් එකක් වගේ එකක් අරගෙන ආයෙ ගන්න. එතකොට ඕගොල්ලන්ට පහසුවෙන් අල්ල ගන්න පුළුවන්. අර ඉස්සෙල්ලා එකෙන් මේ පැත්තට ආයෙ ඒවා ගේන්න එපා. මේක අලුත්ම එකක් කියලා හිතලා ගන්නකො. හරිද? එතකොට මම 2016 සිට හරිද? මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඒතර මම 2016 සිට මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. මම නම් I 2016 2016 මම ලියමු සිට පටන් හරිද 2016 පටන් 2016 සිට හරිද එතකොට මේකට එන්නේ since හරිද I එකෙන් තිත මතක තියාගන්න නේ since නේ සිට ඊට පස්සේ මෙතන කියන්නේ here වැඩ කරමින් කියන්නේ working ඉඳලා කියන්නේ been තියනවා කියන්නේ have එතකොට මම 2016 පටන් මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. එතකොට I have been working here since 2016. I have been working here since 2016. මම 2016 සිට නැත්නම් මම 2016 පටන් මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. එතකොට මේක සාමාන්‍යයෙන් කෙනෙක්ගෙන් ඉන්ටර්විව් එකකදී අහන්න පුළුවන් ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි හිතමු ඔය මේ සම්මුඛ සාකච්ඡාවක මේ සම්මුඛ පරීක්ෂණයකට යනවා. යද්දී ඔයා එක දැනක වැඩ කරන අතර තමයි සම්මුඛ පරීක්ෂණයට යන්නේ. එතකොට මේ ප්‍රශ්නේ අහනවා ඔයාගෙන්. How long have you been working here? කොච්චර කාලයක් තිස්සේ ඔයා මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවද? එතකොට ඔයාලට මේ දෙවිදිහෙන් ඕන විදිහට කියන්න පුළුවන්. I have been working here for 5 years. මම මෙතන අවුරුදු 5ක් තිස්සේ වැඩ කරමින් ඉඳලා තියෙනවා කියලා කියන්න පුළුවන්. I have been working here since 2016 කියලා කියන්න පුළුවන්. මම මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා. මේ මම 2016 පටන් මෙතන වැඩ කරමින් ඉඳලා තියෙනවා කියලා කියන්න පුළුවන්. මේ දෙවිදිහටම කියන්න පුළුවන්. දැන් එතකොට අද මේ වෙලාව වෙනකොට active voice වල කතා කරන්න තියෙන සේරම ටික ඉවර කළා කියලා තමයි මට මතකයේ තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මෙතනින් එහාට සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙපැත්තට දාලා පුහුණු වෙන්න කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරිද? එතකොට තව ඊට වඩා දැන් මේකේ කොයි වෙලාවෙදිද යොදන්නේ කියන එක විශේෂයෙන් තේරුම් කරන්න මම උත්සාහ කරන්නේ නැහැ. මොකද මේ සිංහලෙන් මේ තියෙන අදහස ඕගොල්ලන්ට තේරෙනවා නම් මේ වැඩ කරමින් ඉඳලා තියෙනවා කියන එක සිංහලෙන් ඕගොල්ලන්ට තේරෙනවා නම් ඒ අදහසම තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. එතකොට අර chart ඇඳලා මෙන්න මේ වෙලාවට තමයි මෙන්න මේකට තමයි කියලා මේ තේරුම් කරනවට වඩා මට හිතෙන්නේ විශේෂයෙන් මෙන්න මේ දෙකේදී perfect සහ perfect continuous වලදී ටිකක් කාලය කොයි වෙලාවෙද එහෙම කියලා තේරුම් ගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ඒක නිසා ඒක ඇතුළට ගිහිල්ලා වැඩි පටලව ගන්න යන්නේ නැතුව අපිට කියන්න ඕනේ අදහස අනුව මේ විදිහට පරිවර්තනය කරගන්න පුළුවන් කියන එක ඔළුවේ තිබ්බනම් හරි කියලා තමයි මම හිතන්නේ. දැන් එතකොට මම එක උදාහරණයක් අරගෙන පෙන්නන්නම්. active voice වල verb වලින් ක්‍රියාපද දාලා verb දාන ටික හැර ක්‍රියාපද දාලා අපි කොහොමද සම්පූර්ණයෙන් මුළු active voice වලට අදාළ සේරම ටික පුරවන්නේ කියලා. හරිද? ඒ උදාහරණේ එකක් ගත්තාම එක ක්‍රියාපදයක් ගත්තාම එක කර්තෘ කෙනෙක් සහ එක ක්‍රියාපදයක් එක verb එකක් සහ එක subject එකක් ගත්තාම අපිට කොච්චර දේවල් කරන්න පුළුවන්ද කියලා මම පෙන්නනවා. හරිද? එතකොට මේක පුහුණු වෙන එක තමයි අතරම අපි ඊළඟ සතියේදී
කරන්න හදන්නේ. හරිද? එතකොට අපි ගමු regular verb එකක් ගමු. walk. හරිද? ක්‍රමවත් ක්‍රියාපදයක්. එතකොට මේකේ මේ ඇවිල්ලා බේස් එකේ plural subject එක වෙයි. plural subject එක. walk. ඊට පස්සේ මේ walks. ඒ කියන්නේ බේස් එකේ singular subject එක. singular subject එක. ඊළඟට past එක. මේ ආකාර පහ ගන්න. walked w a l k e d. ඊට පස්සේ මේ තියෙන past participle එක. participle එක. a r t i c i p l e. එතකොට past එකයි past participle එකයි එක සමානයි regular verbs වලින්. එතකොට මේක walked w a l k e d වෙනසක් වෙන්නේ නැහැ. ඊට පස්සේ present participle එක එහෙම නැත්නම් ing එක present participle එක එතකොට walking w a l k i n g ing එක හරිද? දැන් එතකොට අපිට මේ පහම දාගන්න පුළුවන්. එතකොට ක්‍රියාපදයේ විදිහට walk ගත්තේ මේ verb එක ඔන්න verb එකේ ආකාර පහම ලියාගත්තා. ඊට පස්සේ subject එක එහෙම නැත්නම් කර්තෘට අපි ගමු we. එහෙම නැත්නම් අපි. එතන verb කියන්නේ ක්‍රියාපද. ඔච්චරයි ඕන. දැන් ඊන් පස්සේ කීයක් හදන්න පුළුවන්ද කියලා අපි බලමු. active voice වල අපි කාලය අනුව තුනකට බෙදුවා. ඊට පස්සේ මේ හැම එකක්ම ආයෙ හතරකට බෙදුවා. නේද? එතන present, එතන future, එතන past. ඊළඟට මේවා හැම එකක්ම ආයෙ හතරකට බෙදුවා. හරිද? ඊට පස්සේ මේ හැම එකක් ඇතුළේම positive statement, negative statement, positive question, negative question කියන හතර තියෙනවා. මෙතන හතරයි, මෙතන හතරයි, මෙතන හතරයි, මෙතන හතරයි, මෙතන හතරයි, මෙතන හතරයි. මෙතනත් හතරේව හතරක් එනවා. ඇත්තටම මෙතන simple කියන එකේදී මෙතන දෙකක් එනවා. be verb වලට හතරකුයි, verb වලට හතරකුයි. එතකොට අපි මේ verb වලට හතර එන එක තමයි ගන්නෙ. මෙන්න මේ ටික තමයි අපි ගන්න. එතකොට අපිට simple වලදී be verb වලට අදාළව එකක් තියෙනවා. මතක තියාගන්න ඕන වෙනම. එතකොට මෙතනත් simple එකට ගත්තාම මේ විදිහට හතර හතර වෙන වෙනවා. එතකොට මෙන්න මේ හතර තමයි අපි ගන්න ඕන. ඊට පස්සේ future වලට ආවම future වලත් simple එකේ simple future වල be verb වල හතරක් තියෙනවා. verb වල හතරක් තියෙනවා. එතකොට මෙන්න මේ හතරේ හතර තමයි අපි ගන්නවා. එතකොට හතරේව ඇත්තටම තියෙනවා කීයද? හතරේව 12ක් තියෙනවා. 48ක්. නේ? දැන් මෙතන හතරේව 4යි 16යි, මෙතන හතරේව 4යි 16යි 32යි, මෙතන හතරේව 4යි 48යි. හරිද? එතකොට එක ක්‍රියාපදයකුයි එක කර්තෘ කෙනෙකුයි ගත්තාම වාක්‍ය සහ ප්‍රශ්න 48ක් එකපාර දාලා හදන්න පුළුවන්. එතකොට අපිට පේනවනේ 48ක් එනවා. අපිට ඕන දේ මොකද්ද? අපි කියන කර්තෘයි walked
කියන ක්‍රියාපදය. මේකේ ආකාර පහ. එතකොට අපි මතක තියාගන්න ඕන දේ තමයි දැන් ඉංග්‍රීසි භාෂාවෙන් යොදද්දී මේකට මේවයි පොඩි පොඩි වෙනස්කම් වෙන තැන් තියෙනවා. දැන් will be ආවම be තියේදී will විතරක් ඉස්සරහට ගන්න. නේද? එතකොට aren't I කියලා තමයි අපි කියන්නේ. am not I කියන එක කියන්නේ නැහැ. හරිද? එතකොට negative වලදී haven't, hasn't, didn't, doesn't, don't කෙටි කරලා තමයි වාක්‍යය මුලට ගන්න වෙන්නේ නෙගටිව් ක්වෙස්චන් එක හදන්න. හරිද? ඒ වගේ මතක තියාගන්න ඕන කැල් ටිකක් තියෙනවා පොඩි පොඩි ඒවා. දැන් එහෙමනේ වාහනයක් කෙලවන්න ගියත් කඳු සහිත මාර්ගවලදී අපි එමින් පරිස්සමින් යන්නේ. දැන් හයිවේ එකට දැම්මම අපි යන විදිහට සාමාන්‍ය පාරේ යන්නේ නැහැ. කඳු කරේට ගියාම ඒ වගේ යන්නේ නැහැ. ඒකට මේ තත්ත්වයන් අනුව වෙලාවෙන් වෙලාවට එළවන එක තමයි කරන්නේ. ගියන් පහ හෙට මෙහෙට මාරු කරලා සුත්‍රාන මල්ලගෙන අනේක තමයි කරන්නේ මේ කකුල් දෙකේ පාද පාද. කරන්න එකම වැඩේ තමයි. හැබැයි අවස්ථාව අනුව තත්ත්වය අනුව වැඩේ වෙනස් කරගන්න වෙනවා. එතකොට මේක ඇතුලේ පුංචි පුංචි වෙනස්කම් වෙන තැන් තියෙනවා. නමුත් දැන් මේ වෙනකොට මූලික ආකෘතිය මූලික ස්ට්‍රක්චර් එක ඉවර වෙන්නම කියලා දීලා ඉවරයි. ඇක්ටිව් වොයිස් එකට අදාළව කතෘකාරකයට අදාළව මේ ප්‍රශ්න සහ වාක්‍ය 48ම මේ වෙනකොට කියලා දීලා ඉවරයි. එතකොට ලබන සතියේ අපි කියන්නේ ඊළඟ පාඩමේදී අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේක තවදුරටත් මේ පුහුණු වෙන එක. මේක ඇත්තටම මේ චූටි තැන් වලින් කෙටි මේ වාක්‍ය හදලා ඒව සංකීර්ණ තැන් වලට යනකම් ගෙනියන විදිහට ටික පුහුණුව වැඩි කරන විදිහට මේ ඇක්ටිව් වොයිස් එක හොඳට පුහුණු වෙන එක තමයි මෙතන ඉහාට කරන්නේ. එතකොට මේ අර මීට කලින් වෙලාවකදී මතක් කරා වගේම එතකොට අද දවසේදී අපි පොතක් කරේ නැහැ. ලේඩි බර්ඩ් පොත් තමයි අපි කරේ මේකම මේ ඊළඟ දවසේදී අපි එහෙම පොතක් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ එදා කරපු ඉල්ලීමම ආයෙත් මම කරන්න කැමතියි. ලේඩි බර්ඩ් සීරීස් එකේ පොත් ඔබ ගාව තියෙනවා මේ පාඩම් මාලාවට සිංහලෙන් ඒවා තේරුම් කරලා ඉදිරිපත් කරන්න අපි කැමතියි. ඒකට අපි ගාව තියෙන පොත් 7ක් විතර ඔබ ගාව පොත් තියෙනවා නම් අපිට එවන්න. අපි කැමතියි මේ පොත් සිංහල පැහැදිලි කිරීම සහිතව මේ පාඩමට යොදා ගන්න. නැවතත් මම මතක් කරන්න ලිපිනේ සිංහලෙන් ඉංග්‍රීසි අංක 143 විජය රජාන මේකම කියන ලිපිනයට එවන්න. ඔබට නැවත ඒ පොත අවශ්‍ය නම් අපිට ඒක සඳහන් කරලා එවන්න. මම ආපහු නැවතත් ඔබට ඒක ලැබෙන්න සලස්වන්න පුළුවන්. හරි එහෙනම් අපි මේ පාඩමෙන් සමුගන්නවා. ඊළඟ පාඩමේ හමු වෙන බලාපොරොත්තු වෙනවා.